සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම හැනෝරා 3D අවකාශයෙන් අරගෙන එන තවත් 3ds Max ටියුටෝරියල් එකකට අද ටියුටෝරියල් එකෙන් මම ඔයාලත් එක්ක බෙදා ගන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ ස්ටෙයාකේස් එක කොහොමද ක්‍රියේට් කරගන්නේ කියලා. මේක නිර්මාණය කරගන්න කලින් අපි පොඩි කැල්කියුලේෂන් එකක් කරමු මේ ස්ටෙයාකේස් එකේ උස, දිග, ඒ වගේම පඩි සංඛ්‍යාව කොහොමද අරගන්නේ කියලා. මේ රිෆරන්ස් ඉමේජ් එකේ හැටියට අපිට සම්පූර්ණයෙන්ම පඩි 24ක් තියෙනවා. මම එක පඩියක උස සෙන්ටිමීටර් 15ක් ඒ වගේම පළල සෙන්ටිමීටර් 30ක් විදිහට අරගෙන තියෙනවා. එතකොට අපිට සම්පූර්ණ ස්ටැකේස් එකේ උස එනවා සෙන්ටිමීටර් 360ක් 15 වැඩි කිරීම 24. ඒ වගේම සම්පූර්ණ දිග 30 වැඩි කිරීම 24 720ක් කියලා එනවා. මුලින්ම ස්ටැකේස් එකේ උස සහ පළල කියන පැරාමීටර්ස් වලට අදාළව මම මේ විදිහට ප්ලේන් එකක් ක්‍රියේට් කරගන්නවා. උස 360යි පළල 600ක් කියලා අරගන්නවා මම. අපිට පුළුවන් මේ පළල අවශ්‍ය විදිහට වෙනස් කරගන්න. ඊට පස්සේ මම ලයින් ටූල් එක අරගෙන මේ විදිහට ලයින් එකක් ක්‍රියේට් කරගෙන මැද vertex එක සිලෙක්ට් කරලා එයාට මම bezier කියන එක දෙනවා. මේ විදිහට ක්‍රියේට් කරගත්ත ලයින් එක S අකුර හැඩයට curve shape එකක් අරගන්න ඕන නිසා මම මෙන්න මේ control point දෙක මේ විදිහට adjust කරගන්නවා. මේ විදිහට හදාගත්තට පස්සේ මම මෙයාට normalize spline කියන modifier එක add කරලා show not වලට tick එක දාලා not count එක 20ක් විදිහටම තියාගන්න. ඊට පස්සේ මෙයාව editable spline වලට convert කරගන්නවා. අපි plane එක తాවකාලිකව hide කරගමු. අපේ staircase එකේ දිග 720ක් කියලා ආවා. ඒ නිසා මම මෙයාගෙම copy එකක් අරගෙන එයාව offset කරගන්නවා 720ක්. ඊට පස්සේ මෙයාට FFD2 modifier එක add කරලා control points වලට ගිහිල්ලා මෙන්න මේ point දෙක මම උඩට අරගන්නවා. ඊට පස්සේ මම මෙයාව editable spline වලට convert කරගෙන මේ දෙන්නව එකිනෙකට attach කරගන්නවා. ඊට පස්සේ මම cross section හරහා මේ දෙන්නව එකිනෙකට මේ විදිහට අලුතෙන් spline add කරලා connect කරගන්නවා. ඊට පස්සේ surface modifier එක add කරගන්නවා. මේක අනිත් පැත්ත හැරෙන්න ඕන නිසා මම මෙතනින් flip normal කියන එක දෙනවා. හොඳයි. මම මෙයාගේ copy එකක් අරගෙන patch topology වල steps ගාන 5ක් කියලා තියෙද්දිම edit poly එකක් add කරගන්නවා. ඔයාලට පේනවා ඇති අපේ surface එකේ අලුතෙන් edges create වෙලා විශාල ප්‍රමාණයක් polygons create වෙනවා. ඒ නිසා අපේ surface එකේ මූලික polygons ගාන වෙනස් නොවෙන්න මම steps ගාන 0ක් කියලා දීලා ඊට පස්සේ edit poly එකක් add කරනවා. ඔයාලට පේනවා ඇති මේ දෙකේ වෙනස. ඊළඟට පඩි ටික ක්‍රියේට් කරගන්න මම මේ edges ටික සිලෙක්ට් කරලා connect settings වලට ගිහිල්ලා segment සංඛ්‍යාව 22ක් කියලා දෙනවා. මොකද දැනටමත් අපිට දෙපැත්තේ දෙකක් තියෙන නිසා. ඊට පස්සේ මම මේ දෙකත් මේ විදිහට සිලෙක්ට් කරලා edge වල create shape from selection වලට ගිහිල්ලා line කියන එක සිලෙක්ට් වෙලා තියෙද්දිම okay දෙනවා. හොඳයි. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ විදිහට ක්‍රියේට් කරගත්ත පඩිවල උස සහ පළල කියන පැරාමීටර්ස් වලට අදාළව අගයන් එකතු කරන්න. අපිට මෙන්න මෙතන පොඩ්ඩක් පළල සහ උස පොඩි වෙනසක් කරගන්න වෙනවා. හොඳයි. ඊළඟට අපේ ස්ටෙයාකේස් එකේ යට සර්ෆේස් එක ක්‍රියේට් කරගන්න මම මුලින්ම හදාගත්ත සර්ෆේස් එක පාවිච්චි කරනවා. මම ඒක මේ ගානට තියාගෙන මෙන්න මේ edges ටික සිලෙක්ට් කරලා shift key එකත් එක්ක ඒ ටික extrude කරගන්නවා ඉස්සරහට. ඊට පස්සේ මේකට පොඩි thickness එකක් අරගන්න මම shell එකක් add කරගන්නවා. ඊළඟට FFD4 modifier එක add කරලා control points වලට ගිහිල්ලා මෙන්න මේ points ටිකක් adjust කරගන්නවා. මේ විදිහට අපි ස්ටෙයාකේස් එක යට සර්ෆේස් එක ක්‍රියේට් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති පොඩි ගැප් එකක් ක්‍රියේට් වුණා. ඒ නිසා මම ඊළඟට කරන්නේ මේ ගැප් එක නැති කරගන්න එක.
මේ විදිහට එජ් ලූප් එකක් ඇඩ් කරගෙන පොලිගන් සිලෙක්ෂන් වලට ගිහිල්ලා මම මෙන්න මේ ෆේසස් ටික සිලෙක්ට් කරලා මෙන්න මේ ටික ඩිසිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මම එක්ස්ට්‍රූඩ් වලට ගිහිල්ලා ලෝකල් නෝමල්ස් වලට මාරු වෙලා හයිට් එක ටිකක් වැඩි කරගන්නවා. හොඳයි, මේ විදිහට අපි අපේ ස්ටෑකේස් එක හදාගත්තට පස්සේ අවසාන වශයෙන් අපිට කරන්න තියෙන්නේ මේ ස්ටෑකේස් එක ස්මූත් කරගන්න එක. මම හිතනවා ඒක ඔයාලට කරගන්න පුළුවන් නිසා මම ඒ ටික මෙතන කරන්නේ නැහැ. අවසාන වශයෙන් අපිට මෙන්න මේ වගේ ස්ටෑකේස් එකක් බලා ගන්න පුළුවන්. මම විශ්වාස කරනවා අද එපිසෝඩ් එකෙන් ඔයාලට මේ වගේ ඩිසයින් එකක් කොහොමද නිර්මාණය කරගන්න කියලා හොඳ අයිඩියා එකක් ලැබෙන්නේ නැති කියලා. එහෙමනම් තවත් මේ වගේම ටියුටෝරියල් එකකින් හම්බෙනකන් අපිව subscribe කරලා notification bell icon එකත් on කරලා තියාගන්න. අදට ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්.